ඉතින් යාළුවනේ දැක්කම ආස හිතෙනවා නේද? ඉතින් මෙන්න මේ වගේ ලස්සනම ලස්සන මල් පෝච්චි හදන්න බඩු ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඔයාගේ පුංචි බබා බලා ගන්න ගමන්, ඉගෙන ගන්න ගමන්, රස්සාවක් කරන අතරතුරේ මේ වගේ මල් පෝච්චි හදලා අමතර ආදායමක් ලබා ගන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් පිංචි ආටිෆිෂල් ෆ්ලවර්ස් එක එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ මල් පෝච්චියක් හදලා ඔයාගේ මාසික ආදායම රුපියල් 15,000ක් අවම ගාස්තුව විදිහට ලබා ගන්න ඔයාලට පුළුවන්. අපි ඉතින් අවුරුදු 5ක් මේ විදිහට ලංකාවේ හැම දිහාවටම මල් යවනවා. ඉතින් අපි දෙන්නේ මේවා ඔයාලට මල් කොළ නටු විදිහට. මල් වර්ග මල් 50ක්, නටු 50, කොළ 50, පෝච්චි 5 ඒ විදිහට තමයි අවම අපි දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේ පුංචි ව්‍යාපාරයක් පටන් ගන්න. අපි ඉතින් ඔයාලට එවන්න කලින් මෙන්න මේ විදිහට පැක් කරලා තමයි ෆොටෝස් එවන්නේ. ඉතින් COD පහසුකම් යටතේ අපි මෙන්න මේ විදිහට පාර්සලේ ඔයාගේ අතටම ගෙනෙත් දෙනවා. ඉතින් පිංචි පැළ තවානත් සමග එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා.